හරි ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් සියලුම දෙනාම SL Android YouTube channel එකට. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරේ Python request module එක ගැන. SMS බෝම්බ හදන කට්ටියට ඔය request module එක ගැන ඉගෙන ගන්න නැතුව කවදාවත් SMS බෝම්බ එකක් හදන්න බෑ. ඉතින් අපි Python වලින් Python basic ටික කරලා ඉවරයි. ඉස්සරහට ඕන වුණොත් Python advanced දේවල් මම කියලා දෙන්නම්. ඉතින් Python basic series එක මම කලින් වීඩියෝ එකකින් නැවැත්තුවා. දැන් අපි පටන් ගන්න හදන්නේ අපේ අලුත් playlist එක. Termux එකට tool හදන හැටි. ඉතින් ඒකට කලින් මම කලින් හදපු tools දෙක තුනක වීඩියෝ ගේන්න බැරි වුණා මට. ඉතින් ඒ වීඩියෝ දෙකක් විතර දාලා අපි tool හදන්න පටන් ගමු. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මම හදපු tool එකක් ගැන. ඉතින් අපි වැඩි විස්තර කතා කරමු වීඩියෝ එකට ගිහිල්ලා. හරි මේක ඇවිල්ලා zip cracker එකක්. ඒ කියන්නේ මොකද්ද? zip file තියෙනවනේ ඔයගොල්ලෝ. zip file එකක් කියන්නේ ෆයිල් කිහිපයක් එකතු කරලා තනි ෆයිල් එකක් විදියට හදන්න පුළුවන් අපිට zip කරලා. එතකොට ඒක unzip කරනකොට අර තිබිච්ච ෆයිල්ස් ඔක්කොම ඔයගොල්ලන්ට එළියට එනවා. එතකොට සමහර කට්ටියට පුළුවන් zip කරන්න, ඒ කියන්නේ ෆයිල් එකතු කරලා zip එකක් විදියට හදන්න පුළුවන් කිසිම password එකක් දාන්න නැතුව. එතකොට ඒ ෆයිල් ලේසියෙන්ම unzip කරලා අපිට ඇතුලේ තියෙන ෆයිල්ස් එළියට ගන්න පුළුවන්. ඊට පස්සේ තව සමහරු හදනවා ෆයිල් zip ෆයිල් හදනවා password දාලා. ඉතින් ඔයාලට ඕන වුණොත් ඔය තියෙන password එක crack කරගන්න. crack කරනවා කියන්නේ ඔය දාලා තියෙන password එකක් කවුරු හරි දාලා දුන්නම දන්නේ නැතු වුණාම ඒ password එක crack කරලා හොයාගන්න. ඒ කියන්නේ ඇත්ත password එක මොකක්ද කියලා හොයාගෙන අපිට ඇතුලේ තියෙන files බලන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මේ කතා කරන්න හදන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ Termux app එක install කරගන්න ඕන. Termux app එක install කරගන්න හැටි මම කලින් වීඩියෝ වල කතා කරලා තියෙනවා. Termux ගැන කිසි දෙයක් දන්නේ නැත්නම් ඉතින් මේවා කරන්න එපා. මුලින් වීඩියෝ ටික බලලා ඉන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ තව දෙයක් මතක් කරන්න ඕන. Termux app එක Play Store එකෙන් ගන්න එපා. F-Droid කියන ඒකෙන් ගන්නකොට ඔයගොල්ලන්ට කිසිම error එකක් නැතුව Termux app එකේ වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව ඉස්සෙල්ලාම යමු අපේ tool එක ගන්න මගේ GitHub එකට. මගේ GitHub එකට යන්න ඕගොල්ලෝ browser එකේ මෙන්න මේ විදිහට ගහන link එක https github.com ඔහම ගහලා racekenway කියලා ගහලා slash එකක් තියලා slash ගහන්න ඕනේ කෙලිම නිකන් ඔන්න ඔය විදිහට ගහන්න. ගහලා enter කරන්න. ඕ මම data on කළා නෑ. හරි මම ආපහු refresh කරන්න. හරි මෙන්න මේ විදිහට මගේ GitHub profile එක open වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මම මෙතෙක් හදපු tools හැම එකම වගේ මෙතන දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ උඩ overview කියලා තියෙනවා. ඊට පස්සේ දෙක තියෙනවා report tab එක. අනේ report tab එක click කරන්න. report tab එක click කරලා පස්සේ වෙලාවෙ නම් R bomb එක අපේ SMS bomb එක. ඊට පස්සේ දෙවණියට තියෙනවා zip cracker කියලා. අන්න ඒක ඇතුළට ඔයගොල්ලෝ යන්න. ඒක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ෆයිල් එක ඒ කියන්නේ ඕපන් වෙලා විස්තර ටික සේරම තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඉන්ස්ටෝල් කරන විදිහත් මෙතන දාලා තියෙනවා. මේ තියෙන Termux එකටයි Linux එකටයි ඉන්ස්ටෝල් කරන විදිහ මේක දාලා තියෙනවා. මෙන්න මේ කමාන්ඩ් ටික තමයි ඔයගොල්ලෝ Termux එකේ ගහන්න ඕන. ඊට පස්සේ යටින් තියෙනවා ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික ඔයගොල්ලෝ කියවන්න. මෙන්න මේ කමාන්ඩ් ටික පිළිවෙලට Termux එකේ හරියට ගැහුවනම් හරියටම හරි. ඉස්සෙල්ලා මොකද්ද තියෙන්නේ pkg update. හරි අපි ගහමු ගිහිල්ලා. pkg update කියලා ගහලා enter කරන්න. මම package update කරන්න යන්නේ නැහැ මේ වෙලාවේ මොකද මම package update කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ clear කරගන්නවා. ඊළඟට ගහන්න ඕන pkg upgrade grade මෙන්න මේ විදිහට ගහන්න ඕන.
මම පැකේජ් අප්ග්‍රේඩ් කරන්න යන්නෙත් නැහැ. මොකද මම සේරම දේවල් කලින් කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මම මේක ක්ලියර් කරගන්න ඕගොල්ලෝ අනිවාර්යෙන් එන්ටර් කරගන්න. මම මේක ක්ලියර් කළා. දැන් අපේ ලින්ක් එක කොපි කරගමු අපේ ටූල් එකේ. මේ තියෙන ටූල් එකේ ලින්ක් එක ගන්න මෙහෙම උඩට ගියට පාට බටන් එක පේනවා ඇති. ඒක ඔබලා මෙන්න මේ කොපි අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ හරියක් වැටුණාට පස්සේ ලින්ක් එක කොපි වෙනවා. ඊට පස්සේ අපිට GitHub එකෙන් වැඩක් නැහැ. ඒක අයින් කරලා දාන්න. Termux එකට ඇවිල්ලා git clone ස්පේස් එකක් තියලා git කියලා ගහුවා. ස්පේස් එකක් තියුවා clone කියලා ගහුවා. නැවතත් ස්පේස් එකක් තියලා අපි අර කොපි කරගෙන ආපු ලින්ක් එක මෙතෙන්ට paste කරලා enter කරා. හරි. දැන් මොකද්ද මේ error එක? මගේ ගාව zip cracker කියලා folder එකක් තියෙනවා. ඒ කියන්නේ මම GitHub එකට තියෙන folder එක මගේ ගාව තියෙනවා. මොකද මේක හරිනේ ඉතින් මගේ ගාව තියෙන්නේ බෑ. මම මෙතනින් තමයි GitHub එකටත් දාන්නේ. මම ls කියලා ගහලා පෙන්නන්න මගේ ගාව තියෙනවා zip cracker කියන folder එක මෙතින්. ඉතින් අපි මේක ඇතුළට යන්න ඕන දැන්. ඔයගොල්ලෝ ගහන්න cd zip dash එකක් තියුවා. sorry. cd කියලා ගහුවා ස්පේස් එකක් තියුවා. zip cracker කියලා ගහුවා. මෙතනදි zip cracker කියලා ගහනකොට z අකුර කැපිටල් වෙන්න ඕන, c අකුර කැපිටල් වෙන්න ඕන එච්චරයි. ඊට පස්සේ enter කරන්න. enter කරාට පස්සේ අපි zip cracker කියන මේ නිල් පාට folder එක ඇතුළට යනවා. ඇතුළට ගියාට පස්සේ ඒක ඇතුළේ තියෙන දේවල් බලන්න ls කියලා ගහන්න. ls කියලා ගිහුවට පස්සේ මෙතන දැනට තියෙන ෆයිල් දෙකයි. ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරනකොට ෆයිල් දෙක තුනක් තියෙන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මම සැරෙන් සැරේට මේවා අප්ඩේට් කරනවා. ඒ කියන්නේ මම දැන් ටූල් එකේ හැදුවා විතරයි. හදලා මේ ෆයිල් ටික හැදුවා විතරයි. එතකොට මේකේ තියෙන ෆයිල් අඩුපාඩු මට පේන්නේ ඔයගොල්ලෝ රන් කරනකොට තමයි එක එක අඩුපාඩු මට පේන්නේ. එතකොට මම ඒවට අදාළ අප්ඩේට් ෆයිල්ස් මෙතෙන්ට දානවා. ඒ ගැන හිතන්න එපා. මෙතන ඇතුලේ තියෙන ෆයිල් ගැන ඔයා කරදර වෙන්න ඕනේ නැහැ. ඒක මම බලා ගන්නම්. ඕගොල්ලන්ට තියෙන්නේ මම මේ වීඩියෝ එකේ කියන විදිහට වැඩේ කරගෙන යන්න. හරි. ඊට පස්සේ ඕගොල්ලෝ ඉන්ස්ටෝල් කරන්න මේ main කියලා Python ෆයිල් එකක් තියෙන main.py කියලා Python ෆයිල් එකක් ඕගොල්ලන්ට පේනවා ඇති. අන්න ඒක තමයි ඕගොල්ලෝ ඉස්සෙල්ලාම run කරගන්න ඕන. Python කියලා ස්පේස් එකක් තියුවා. simple වලින් main.py enter. data on කරලා තියෙන්න ඕන අනිවාර්යෙන්ම. මොකද පැකේජ් අවශ්‍ය පැකේජ් එහෙම තියෙනවා නම් එයා ඉන්ස්ටෝල් කර ගන්නවා. හරි. ඔන්න විදිහට zip cracker tool එක open වුණා. ඊට පස්සේ මෙතන option 5ක් විතර තියෙනවා. ඊට පස්සේ ඊටු ටික subscribe, join telegram මේ දේවල්නේ තියෙන්නේ. මුල් පහ මම පැහැදිලි කරන්නම්. පළවෙනි එක තියෙන්නේ zip by termux. ඒ කියන්නේ ඕගොල්ලෝ termux එක පාවිච්චි කරලා මොන හරි zip එකක් කරගත්තොත්. අපි බලමු termux එක පාවිච්චි කරලා zip එකක් කරන්නේ කොහොමද කියලා. මම ඒකත් පෙන්නලා ඉන්නම් මෙතෙන්දී. හරි. මම මුලට එන්න. නැත්තම් මම ඉන්නේ folder එකේ zip cracker කියන folder එක ඇතුලේ. හරිනේ. මම මේ main.py ෆයිල් එකයි update.py ෆයිල් එකයි දෙක එකතු කරලා zip එකක් කරන්න. මම කලින් කිව්වා zip කරනවා කියලා කියන්නේ ෆයිල් කිහිපයක් තනි ෆයිල් එකක් විදිහට හදන එක. අන්න මම zip කරන්න හදන්නේ termux එක භාවිතා කරලා. termux එක භාවිතා කරලා ඔයා කොහොමද zip කරන්නේ? zip කියලා ගහුවා. ස්පේස් එකක් තියුවා dash e double e වේදුනා sorry dash e ආපහු ස්පේස් එකක් තියුවා. ඔයාගේ zip ෆයිල් එකේ නම. මම zip ෆයිල් එකට නමක් දෙන්නම් temp.zip. temp.zip කියන එක තමයි මගේ zip ෆයිල් එකේ නම. ඊට පස්සේ මට ඇතුළට දාගන්න ඕන ෆයිල් මොනවද? මේ main.py කියන ෆයිල් එකයි sorry main.py සහ මෙන්න මේ update.py කියන ෆයිල් එකයි. හරි. enter කරන්න. දැන් ඔන්න අපිට zip එකට password එකක් ඉල්ලනවා. මම zip එකට password එකක් දෙන්නම් asdf 1 2 3 4 5. ආපහු ඒ password එක verify කරනවා asdf 1 2 3 4 5. හරි. දැන් අපේ zip ෆයිල් එකට අර ෆයිල් දෙක ඇඩ් වුණා ls. මෙන්න zip ෆයිල් එක හැදිලා තියෙනවා. අර ෆයිල් දෙක delete වෙන්නේ නැහැ. ඒක එහෙමම තියෙනවා. අර temp කියන ෆයිල් එක ඇතුළෙත් අපේ ෆයිල් දෙක තියෙනවා. හරි. මම ඕනනම් ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් මේ zip එක unzip කරන්න තමයි හදන්නේ. ඔන්න unzip කරන්න හදන්නේ. unzip කරන්නේ කොහොමද? unzip කියලා ගැහුවා. unzip කියලා ගැහුවා. ඊට කලින් මම මේ තියෙන දෙක අයින් කරලා ඉන්න. නැත්නම් ඔයගොල්ලෝ අපහැදිලි වෙනවා.
main.py කියන ෆයිල් එකයි rm-rf main.py සහ update.py කියන ෆයිල් එකයි මම ඩිලීට් කරා. ඔන්න දැන් zip ෆයිල් එක විතරයි තියෙන්නේ. දැන් අපි zip එක එක්ස්ට්‍රැක්ට් කරාට පස්සේ අර ඇතුලේ තියෙන ෆයිල් එළියට එනවා. ඒක හරි. ඔයගොල්ලෝ දන්නවනේ. ඔන්න දැන් මම unzip කරන්න හදයි. unzip කියලා ගැහුවා. අපේ zip ෆයිල් එකේ නම temp.zip enter. අපෙන් පාස්වර්ඩ් එක ඉල්ලනවා unzip කරන්න දෙන්නේ නැහැ. දැන් ඔයා මොන පාස්වර්ඩ් එක ගැහුවත් ඔන්න හිතන්න මම එක එක පාස්වර්ඩ් ගහනවා. වැරදි. තව එකක් ගහුවා. වැරදි. incorrect password. ඊට පස්සේ වැරදි. දැක්ක නේද? tool එක open කරන්න දෙන්නෙම නැහැ. ඔන්න ඔය වගේ පාස්වර්ඩ් එක දන්නේ නැති zip file එකක පාස්වර්ඩ් කඩන හැටි තමයි අර tool එකෙන් වෙන්නේ. ඒ කියන්නේ termux එක භාවිතා කරලා zip කරපු zip. දැන් මෙතෙන්දි මම ඔයගොල්ලන්ට අර zip එක ඇතුලේ තියෙන ෆයිල් දෙක එළියට අරගෙන පෙන්නන්නම් normal අතින් ගහලා. ඒ කියන්නේ zip unzip temp.py temp.zip පාස්වර්ඩ් එක මම දුන්නේ ASDF 12345 enter. අන්න එතකොට ls කියලා ගහලා බලන්න ෆයිල් ටික එළියට ආවා. හරි. ඔය termux භාවිතා කරලා කරන දේනේ. ඒ කියන්නේ termux එකෙන් zip කරපියව. හරි. ඊළඟට මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එක බලන්න zip by PC legacy කියලා තියෙනවා. ඉතින් ඒ ගැන මම පොඩි විස්තරයක් පෙන්නන්න. මෙන්න මේ PC screenshot එක දිහා ඔයගොල්ලෝ බලන්න. හරි. මේ ෆොටෝ එකේ තියෙන විදිහට මම data කියන ෆයිල් එක zip එකකට දාන්න තමයි හදන්නේ. ඉතින් එතකොට මම achieve name එක දේවල් දීලා මෙතන achieve format එක ඔයගොල්ලන්ට පේනවා ඇති zip කියලා තියෙනවා. ඊට පස්සේ compression method එක normal ඔන විදිහට තියලා මෙතන තියෙනවා යට set password කියලා. set password එක ක්ලික් කරාට පස්සේ එහා පැත්තේ ඊට පස්සේ එන window එක තමයි මම එහා පැත්තෙන් ඔයගොල්ලන්ට screenshot එකේ තියෙන්නේ. එතන තියෙනවා අපිට password එකක් දෙන්න. ඔතෙන්දී ඔය password එක දෙනකොට ඔයා යට තියෙනවනේ zip legacy encryption කියලා. අන්න ඒකට tick එක දාලා ඔයා කැමති password එකක් දීලා මෙතෙන්දී encryption කරලා අපි කලින් කරපු zip එකට password එකක් දාගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය ක්‍රම දෙකට zip කරපු zip file ඕගොල්ලොන්ට 1යි 2යි option වලින් ඕගොල්ලොන්ට unzip කරගන්න පුළුවන්. password දාලා තියෙන ඒවා crack කරගන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි එකේදී තියෙන්නේ tool එක update කරන්න. මම මොන හරි update එකක් දාලා තිබුණොත් tool එකට errors ඇවිල්ලා ඒ දේවල් update කරන්න තමයි තුන්වෙනි option එක තියෙන්නේ. හතරවෙනි option එක තමයි වැදගත්ම option එක. මොකද මේක කරන විදිය තියෙන්නේ හතරවෙනි එකේ ඕගොල්ලොන්ට YouTube video එකක් බලන්න පුළුවන්. ඊට පස්සේ පස්වෙනි එකෙන් exit කරලා යන්න පුළුවන් tool එකෙන්. අනිත් ඒවා ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවනේ GitHub එකට යන්න ඕන නම් GitHub එකට යන්න, Telegram channel එකට join වෙන්න, group එකට join වෙන්න, YouTube subscribe කරන්න තමයි ඊළඟ option 3 දීලා තියෙන්නේ. හරි ඉතින් මම ඔයගොල්ලන්ට මේක කරලා පෙන්නන්නම් උදාහරණයක් විදියට. දැන් ඔයගොල්ලෝ මේ tool එක මෙන්න මේ විදියට open වුණා කියලා කියන්නේ ඔයගොල්ලෝගේ device එකේ හැදිලා ඇති folder එකක් විශේෂිත නමකින්. මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයාලගේ phone එකේ මෙන්න මේ වගේ chip එකක් තියෙනවා නම් chip එකක් තියෙනවා. SD storage එකක් තියෙනවා නම් නිකන් storage එකක් තියෙනවා නම් storage එකක් තියෙනවා. අන්න ඒ storage එකේ Z අකුරෙන් හැදිලා ඇති 𝗥𝗏𝗴 SL Android කියලා folder එකක්. අන්න ඒ folder එකට ඇතුළට යන්න. ඒ folder එක ඇතුළට තමයි ඕගොල්ලෝ දාන්න ඕන ඕගොල්ලෝගේ zip file එක. අර මං කලින් හදාගත්තු zip file එක. ඕගොල්ලන්ට මතක ඇති password එකකුත් දැම්මා ASDF 12345 කියලා password එකකුත් දාලා zip file එක මෙතන තියෙනවා. අපේ password list එකක් ඕන අපිට. ඒ කියන්නේ අපි manual check කරන්නේ නැතුව password list එකක් මෙන්න මේ විදිහට අපි හදාගෙන password check කරනවා. මේකේ password කොච්චර තියෙනවද බලමු අපි. මේකේ password අපි තියෙනවා මම දන්න විදිහට ලක්ෂ 5ක් විතර වගේ තිබුණා. ලක්ෂ 3,64,598ක් මේකේ password තියෙනවා. හරිනේ? ඔන්න මම මේකට මගේ password එක දානවා. ඒ කියන්නේ මේ password 3,64,000 ගානම මගේ tool එකකින් එකින් එක check කරනවා. tool එක speed කරලා තියෙන්නේ. තප්පර ගානක් ඇතුළත ඔයගොල්ලන්ට password එක හොයලා දෙනවා. ඒක තමයි tool එකෙන් වෙන්නේ. ඉතින් මගේ original password එක මෙතන තිබුණොත් තමයි හොයලා දෙන්නේ. ඒ කියන්නේ අපි මේකෙදි කරන්නේ password guess කරන එක. දැන් Facebook attack කරනකොටත් password guess කරලා තමයි attack කරන්නේ. මම මේ දේවල් කියලා දෙන්නම් ඉස්සරහට. මම මෙන්න මේ
ලක්ෂයක් විතර දානකින් දාගන්නම් මගේ ඔරිජිනල් පාස්වර්ඩ් එක. 1,14,233යි. ASDF 1 2 3 4 5. ඔන්නක තමයි මගේ පාස්වර්ඩ් එක. ඉතින් මෙතෙන්දී අහුණාට පස්සේ zip එක ඇරෙනවා. ඒක තමයි වෙන්නේ. මම ඔන්න සේව් කරා පාස්වර්ඩ් ලිස්ට් එක. හරි. ඊට පස්සේ අප ෆෝල්ඩරේ බලන්න පාස්වර්ඩ් ලිස්ට් එකක් තියෙනවා. ඊට පස්සේ අපේ zip ෆයිල් එකක් තියෙනවා. දැන් අපි tool එක run කරලා තියෙන්නේ. tool එක run කරලා දැන් අපි termux එකෙන් මම මේ ෆයිල් එක encrypt කරේ. ඒ කියන්නේ zip ෆයිල් එකට මම පාස්වර්ඩ් එකක් දැම්මේ termux එකෙන්. ඒකින්ද මම අංක 1 දෙනවා. ඊට පස්සේ අපේ පාස්වර්ඩ් zip ෆයිල් එකේ නම අහනවා. මොකද්ද zip ෆයිල් එකේ නම? temp.zip. ඒකේ ඒ විදිහටම දෙන්න simple temp.zip. sorry dot එක වැදුන්නේ. හරි. දීලා දැන් බලන්න මේ zip කියලා දුන්නට පස්සේ මෙතනින් ස්පේස් එකක් අගට වැටෙනවා. එහෙම තියන්න එපා. මොකද දැන් zip කියලා ඕන මං ගැහුවා. p අකුර පේන්නේ නැහැ. අපි බලනවා මෙහෙම ස්පේස් එකක් තියුවට පස්සේ තමයි p අකුර වැටෙන්නේ. ඕගොල්ලෝ එහෙම ස්පේස් තියලා බලන්න ඕනේ නැහැ. මෙහෙම ස්පේස් එකක් තියුවොත් අනිවාර්යෙන් බෑක් කරලා එකක් ක්ලියර් කරන්න. ඊට පස්සේ enter. දැන් password text එකේ නම අහනවා. මගේ password file එකේ නම pass.txt. ඔයගොල්ලන්ට කැමති නමක් මේකට දෙන්න පුළුවන්. එතෙන්ට දීපු නම මෙතෙන්ට දෙන්න ඕන ඉල්ලනකොට. මම දීලා තියෙන්නේ pass.txt. දැන් ඔන්න txt ගහපු එක පේන්නේ නැහැ. මම ස්පේස් එකක් තියලා බලනවා හරිද කියලා. හරිද කියලා බැලුවට පස්සේ මෙන්න ස්පේස් එකක් වැඩිපුර එළියට ගිහිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ ඒක මකන්න. හරි enter. දැන් checking කරනවා. හරියට හරි. තප්පරයකටත් අඩු කාලයක් ඇතුළත password එක හොයලා දුන්න. password found ASDF 1 2 3 4 5 cracking time තප්පරයයි මිලි තප්පර 0.35යි. මම දැම්මේ password එක 1,14,000 ගානක. ඒ කියන්නේ ලක්ෂයක් password මෙතනින් තප්පරයක් ඇතුළත චෙක් වෙලා. tool එක පට්ටම ස්පීඩ් කරලා තියෙන්නේ. මම දන්න method පාවිච්චි කරලා ඕගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන zip එක password එකක් guess කර කර හදන්න පුළුවන්. ඉතින් මෙතන වැදගත්කම තමයි password text එකට ඕගොල්ලෝ password හරියට හදාගන්න ඕන. මම මෙතන password මෙහෙම හදලා තියෙන්නේ. මේක එක මට හිතෙන password John. මම දාලා password හදලා තියෙන්නේ. ඒව හිතන්න එපා. හරි ඔන්න ඔය දේ තමයි වෙන්නේ tool එකෙන්. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මේ tool එක පාවිච්චි කරන්න. ඕගොල්ලොන්ගේ password හොයාගන්න බැරි zip එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ tool එකට දාලා password එක crack කරගන්න පුළුවන්. අනිවාර්යෙන් password list එක හරියට හදාගන්න. ඒක ඕගොල්ලොන්ගේ අතේ තියෙන්නේ. මොකද password list එකක් හදාගන්න නැතුව මේක වැඩේ කරන්න බෑ. මම මෙතනට හිතලා password මේව කරන්නේ. ඒ කියන්නේ අපි මෙයා මේ zip file එකට දාලා තියෙන password එක මේක වෙන්නේ නැති කියලා මම හිතෙන දේවල් දානවා. දැන් මට මේක අතින් කරන්න ගියා නම් මේ password ලක්ෂ්‍ය check කරන්න මට මාසයක්වත් යාවි. ඒ වැඩේ අපි tool එකක් භාවිතා කරලා තමයි check කරන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. තප්පරයකටත් අඩු කාලයකින් password එක හොයලා දුන්නා. හරි මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති. ගොඩක් දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති. termux ගැන ගොඩක් දේවල් ඉගන්වලා තියෙනවා මම. පිටිපස්සට ගිහිල්ලා channel එකේ කලින් වීඩියෝ බලන්න. මේ termux වීඩියෝ වල අපි දැන් 70 ගණන් 80 ගණන් වල ඉන්නේ. පළවෙනි වීඩියෝ ඕන තරම් බලන්න. YouTube channel එකේ දාලා තියෙනවා. Telegram group වල දාලා තියෙනවා. ඔයගොල්ලන්ට කැමති දෙනකට join වෙලා බලන්න පුළුවන්. අපේ admin set එක හැම වෙලේම ඉන්නවා. ඔයගොල්ලෝගේ ප්‍රශ්න වලට උත්තර දෙනවා. Telegram group එකට තමයි ඔයගොල්ලෝ join වෙන්න ඕන. මම සේරම link එක දාලා තියන්නම්. ඔයගොල්ලෝ join වෙලා එහෙනම් වැඩේ කරගන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.